වෙලා තියෙන්නේ ඕකනේ. උඹලා කාලා කන්නේ වෙලා තියෙන්නේ. මං වගේ බිස්නස් එකක් කරපන්. ප්ලේන්ටි විකුණලා කවුද බං ගොඩ ගියේ? මොන ප්ලේන්ටිද මේ කසිප්පු? උඹ මාර බුලට් එක ගන්න එපා. උඹ මේ කේතලේ දාගෙන හදන්නේ කසිප්පුද එතකොට? නැතු උඹ මට කියන්නේ වෙලි මල් හදලා විකුණන්න කියලාද? මේ පොඩ්ඩක් හිටපන් ජීප් එක සද්දයක් එන්නේ. ඉතින් බං කසිප්පු හදනවා නම් හොඳ ලොකුවට අර බැරල් එහෙම අරගෙන කරන්න එපා වැඩේ. අනේ බං උඹලත් මහා උපන් ගෙයි ප්‍රභා සංශ්ලේෂණ පොල් මැට්ටෝ යකෝ. එතකොට තමයි බං සැක හිතෙන්නේ. මොකද්ද ඒ හරුපේ? යකෝ ඒ බැරල් අරගෙන හත් ගහගෙන මේ කම්බි රෝල වලුයි මොන කරදර වැඩද බං. අනිත් එක හෙන ඇටෙන්ෂන් නේ බං. එහෙම වුණාම දැන් බලහන්කො මෙහෙම හදද්දි කාටවත් සැක හිතෙන්නේ නෑ. දැන් උඹ වුණත් හිතුවේ මං ප්ලේන් විකුණනවා කියලානේ. සැක හිතුණොත්? අනේ බං මේ මූසල කතා නොකිය හිටපන් මේ උදේ පාන්දර බිස්නස් එකක් කරගන්න හදන වෙලාවේ. ඒ වුණාට බං උඹලට හෙන ගහනවා බං ඔය කරන වැඩවලට. ලොන්ට පොල් ලීන් මැඩි හුලං ඔටු ඔතෝ මගේ වඳුරු කුමාර පහ ගන්න නැතුව හිටපන්. හොඳේ. එන ගහන්න ටොපික් දුන්නොත් මෙතන නොබී ඉඳි. හරි හරි මේ බඩු හොඳයිද වදිනවද? වදිනවද? අහලා බලපන්කො සිරිපාල්ලගෙන් උදේට එන්නේ සරම ඇඳගෙන යන්නේ අන්ඩර්ස්කර්ට් මේ ෂෝට් පිටි. සිරාවට මේ එහෙම නෙමෙයි පොලිසියෙන් පැන්නොත් මොකද්ද කරන්න කියපන්? මුකුත් කරන්න දෙයක් නෑ බං වෙන උන්ට වගේ මට තියෙන්නේ මේ කේතලේ ගන්න විතරයිනේ හුචස් ගාලා කේතලේ.